Hello. So how are you? ඉතින් අද මම ඔයාට පැහැදිලි කරන්න යන්නේ කොහොමද why කියන වචනේ භාවිතා කරලා ප්‍රශ්න කීපයක් අහන්න හුරු වෙන්නේ කියලා. මේක හරි සරල ක්‍රමයක්. මෙතනදී මම මේ උගන්වන ඔයාට ක්‍රම කීපය ඇත්තටම අපි ඉංග්‍රීසි කතා කරද්දී නිතරම ප්‍රශ්න අහන්න භාවිතා කරනවා. අපි බලමු මේ කොටසත් එක්ක සම්බන්ධ වෙලා කොහොමද මෙහෙම ප්‍රශ්න අහන්නේ කියලා. සමහර වෙලාවට ඔයාට කෙනෙක් කතා කරනවා ඇහිලා ඇති why do කියන කොටස භාවිතා කරලා සමහරලාට why did කියන කොටස භාවිතා කරලා කතා කරනවා ඇහිලා ඇති. ඇයි අපි මේ why do කියන කොටස භාවිතා කරන්නේ? why do කියන කොටස භාවිතා කරන්නේ අපි එදිනෙදා ජීවිතයේ සිදු වෙන සිදුවීම් පිළිබඳව සිදු වෙන දේවල් පිළිබඳව ප්‍රශ්න අහන්න. එතකොට මේ why did කියන කොටස භාවිතා කරන්නේ එදිනදා ජීවිතයේ සිදු වුණ, ඒ කියන්නේ අතීතයේ සිදු වුණ දේවල් පිළිබඳව ප්‍රශ්න අහන්න. ඉතින් ඕක තමයි මෙතනද තියෙන සරලම අදහස. දැන් අපි මේකත් එක්ක අදහස් කීපයක් සාකච්ඡා කරලා බලමු කොහොමද මේක භාවිතා කරන්න කියලා. ඔයාට කෙනෙකුගෙන් අහන්න ඕනේ ඇයි ඔයා කෑ ගහන්නේ? අපි හිතමුකෝ කෙනෙක් සාමාන්‍යයෙන් හැමදාම කෑ ගහනවා. එතකොට ඔයාට අහන්න පුළුවන් why do you shout? Why do you shout? ඇයි ඔයා කෑ ගැහුවේ? එතකොට ගහන්නේ නෙමෙයි ගැහුවේ. why ඔයා කෑ ගැහුවේ? Why did you shout? Okay? ඇයි ඔයා මට බනින්නේ? බනින්නේ සාමාන්‍යයෙන් ඔයා කියන කෙනා මට බනිනවා නම් මම අහනවා ඇයි ඔයා මට බනින්නේ? මේ දැන් බනිනවා කියලා නෙමෙයි කියන්නේ සාමාන්‍යයෙන් ඔයා කියන පුද්ගලයා මට බනිනවා. එතකොට මම ඔයාගෙන් ඇවිල්ලා අහනවා ඇයි ඔයා මට බනින්නේ? Why do you blame me? Why do you blame me? ඇයි ඔයා මට බැන්නේ? එතකොට බැන්නේ බැනලා ඉවරයි දැන්. පැහැදිලිද? Why did you blame me? Okay? ඇයි ඔයා මගේ පොත ගන්නේ? හැමදාම මගේ පොත ඇවිල්ලා කෙනෙක් ගන්නවා. සමහරට නෝට්ස් ලියන්න වෙන්නත් පුළුවන්. Why do you take my book? Why do you take my book? ඇයි ඔයා මගේ පොත ගත්තේ? Why did you take my book? Okay? ඇයි ඔයා දුම් බොන්නේ? දුම්පානය කරන්නේ ඇයි ඔයා? කෙනෙක් ඉන්නවා නිතරම දුම්පානය කරනවා. ඉතින් ඔයා ඒ පුද්ගලයාව හම්බුනාම අහනවා ඇයි ඔයා දුම් බොන්නේ? Why do you smoke? ඇයි ඔයා දුම් බිව්වේ? එතකොට අතීතය ගැන. Why did you smoke? පැහැදිලිද? ඇයි ඔයා එයාලට අපහාස කරන්නේ? Why do you insult them? ඇයි ඔයා එයාලට අපහාස කරේ? Why did you insult them? ප්‍රායෝගිකව ඉංග්‍රීසි භාෂාව කතා බහ කරන්න පුහුණු වීම කරන්න ඔයාලට පුළුවන් මගේ අලුතෙන්ම පටන් ගන්න ඔන්ලයින් ඉංග්‍රීසි පන්තියට සහභාගී වෙන්න. මේක Zoom වලින් පවත්වන ඉංග්‍රීසි පන්තියක්. මේ පන්තිය පටන් ගන්නවා මැයි මාසයේ 10 වෙනිදා. මැයි මාසයේ 10 වෙනිදා බදාදා දවසක් රෑ 7:00ට පටන් ගන්නවා. මේක සතියේ දවස් 3ක් තියෙනවා. සඳුදා, බදාදා, සිකුරාදා යන දවස් තුනේම රාත්‍රී 7:30 සිට 9:30 දක්වා පැවැත්වෙනවා. ඉතින් මේ පාඨමාලාවේදී මගේ දේශනයක් අහගෙන ඉන්න නෙමෙයි ඔයාලට තියෙන්නේ. මම පැහැදිලිව උගන්වන හැම කොටසක්ම ප්‍රායෝගිකව භාවිතා කරන්න පුහුණු වීම කරන්න පුළුවන්. මාත් එක්ක වගේම මේ පාඨමාලාවට සම්බන්ධ වෙන අනිත් අයත් එක්කත් මේක ප්‍රායෝගිකව පුහුණු වීම කරන්න පුළුවන්. ඉතින් මේ පාඨමාලාවට සම්බන්ධ වෙන කිසිම වයස් භේදයක් නැහැ. ඕනම වයසක කෙනෙකුට අවුරුදු 10 ඉඳලා 70 80 90 වෙනකම් ඕනම කෙනෙකුට ඕනම ශාස්ත්‍රයක වැඩ කරන කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්. මොකද භාෂාවක් කතා කරන්න වයස් භේදයක් නැහැ. ඒ කියන්නේ පොඩි අර කිරිබොන දරුවන්ට ඉතින් කතා කරන්න කොහොමත් බැහැනේ නේද? සාමාන්‍යයෙන් කතා බහ කරන්න පුළුවන් වයසේ ඕනම කෙනෙකුට භාෂාවක් කතා කරන්න පුහුණු වීම කරා නම් කතා කරන්න පුළුවන්. ඉතින් මේකත් ඒ විදිහේ පාඨමාලාවක්. මේක මාස 2ක කෝස් එකක්. මම කලින් කිව්වා වගේ සතියේ දවස් 3ක් තියෙනවා. සම්පූර්ණ පාඨමාලාවටම මාස 2 සඳහාම ආයක දීම රුපියල් 4500ක් විතරයි. ඉතින් මේ කාලේ හැටියට ඒක ඉතාමත් අඩු මුදලක්. රුපියල් 4500කට සතියේ දවස් 3ක් එක දිගටම මාස 2ක් වාට පුහුණු වීම කරන්න පුළුවන්. ඒකෙදී විවිධ
මාතෘකා යටතේ කතා කරන්න, විවිධ ඩයලොග්ස් වලදී විවිධ දෙබස් කතා කරන්න, ඒකම phrases මම මේ YouTube එකේ වැඩිපුර උගන්වන phrases පිළිබඳව හොඳ ප්‍රායෝගික පුහුණුවක් ලබා ගන්න ඔයාලට පුළුවන්. ඉතින් ඒ සඳහා ඔයාලට යම්කිසි උනන්දුවක් තියෙනවා නම් මේ ස්ක්‍රීන් එකේ තියෙන මගේ WhatsApp නම්බර් එකට ඔයාගේ නම සඳහන් කරලා මට WhatsApp message එකක් එවන්න. මම පාඨමාලාව පිළිබඳව සියලුම විස්තර ඔයාලට එතකොට ලබා දෙනවා. අයියා ඔහුට ආරාධනා කරේ සහ අයියා ඔහුට ආරාධනා කරන්නේ බලමු දැන් ඔය අදහස් දෙකත් අරගෙන. අයියා ඔහුට ආරාධනා කරන්නේ why do you invite him? Why do you invite him? ආරාධනා කරන්නේ ආරාධනා කරේ වුණොත් did. Why did you invite him? එතකොට මේ බස්වහර අපි එදිනදා ජීවිතයේ අපේ ප්‍රායෝගික සිංහල අදහස් ප්‍රකාශ කරන්න ගන්න බස්වහරට අනුරූපී විදිහට ඉංග්‍රීසි වාක්‍ය පෙළගස්වන විදිහ ගැන හොඳ අවබෝධයක් ලබා ගන්න. අයියා චිත්‍රපටි බලන්නේ නැත්නම් අයියා දෙමළ චිත්‍රපටි බලන්නේ? Why do you watch Tamil movies? අයියා දෙමළ චිත්‍රපටි බැලුවේ? Why did you watch Tamil movies? ඔයදර මේ why do සහ why did ඔය කොටස් දෙකෙන් මම මුලින්ම කිව්වා වගේම දෙන්නේ වර්තමානය එදිනෙදා සාමාන්‍ය ජීවිතයේ සිදුවෙන දේවල් පිළිබඳව ප්‍රශ්න අහන විදිය සහ why did වලින් දෙන්නේ එදිනෙදා ජීවිතයේ සිදු වුණ සිදුවීම් පිළිබඳව ප්‍රශ්න අහන්න. ඇයි කියන අදහස එන විදිහේ ප්‍රශ්න අහන්න. පැහැදිලිද? අයියා හැමදාම අඬන්නේ? Why do you cry every day? Why do you cry every day? අයියා ඇඬුවේ? අයියා හැමදාම ඇඬුවේ? Why did you cry every day? පැහැදිලිද? right. අයියා බොරු කියන්නේ? Why do you tell lies? Why do you tell lies? අයියා බොරු කියන්නේ? අයියා බොරු කිව්වේ? කිව්වේ. එතකොට did දෙන්න ඕනේ. Why did you tell lies? අයියා බොරු කිව්වේ? Why did you tell lies? අයියා බොරු කියන්නේ එහෙනම් why do you tell lies? අයියා chicken කන්නේ? අයියා chicken කන්නේ? chicken සමහරට ශරීරයට අහිතකරයි. අහිතකර දේවල් තියෙනවා. ඉතින් අහිතකර දේවල් තියෙන නිසා කෙනෙක් අහනවා අයියා chicken කන්නේ? It is not good. ඒක හොඳ නෑනේ. අයියා chicken කන්නේ? Why do you eat chicken? අයියා chicken කෑවේ? Why did you eat chicken? පැහැදිලිද? අයියා ක්‍රිකට් සෙල්ලම් කරන්නේ? Why do you play cricket? අයියා ක්‍රිකට් සෙල්ලම් කරේ? Why did you play cricket? එහෙනම් මෙතනදී මම ඔයාලට උදාහරණ සෑහෙන ප්‍රමාණයක් දැන් පැහැදිලි කරලා දුන්නා. අපි තවත් මේක හොඳට පුහුණු වීම කරගමු. පැහැදිලිද? right. අයියා වැඩ කරන්නේ? Why do you work? අයියා මෙහි වැඩ කරන්නේ? Why do you work here? මෙහි here. Why do you work here? අයියා එහෙ වැඩ කරේ. එතකොට මෙහි නෙමෙයි එහි. Why did you work there? Why did you work there? පැහැදිලිද? අයියා මගේ සල්ලි හොරකම් කරන්නේ? හැමදාම කෙනෙක් වාගේ සල්ලි හොරකම් කරනවා. නැත්නම් හොරෙන් ගන්නවා. Why do you steal my money? Why do you steal my money? අයියා මගේ සල්ලි හොරකම් කරේ? Why did you steal my money? Why do you steal money? අයියා මගේ සල්ලි හොරකම් කරන්නේ? Why did you steal money? අයියා මගේ සල්ලි හොරකම් කරේ? අයියා නිමල්ව විශ්වාස කරන්නේ? Why do you believe නිමල්? අයියා නිමල්ව විශ්වාස කරේ? Why did you believe නිමල්? ඔය විදිහට මේ do සහ did භාවිතා කරන්න පුළුවන්. වර්තමානය සම්බන්ධ සාමාන්‍ය සිදුවීම් පිළිබඳව ප්‍රශ්න අහන්න, අතීතය සම්බන්ධ සාමාන්‍ය සිදුවීම් පිළිබඳව ප්‍රශ්න අහන්න. එතකොට ඔතන මම භාවිතා කරපු නාමපදය you කියන වචනේ. වට ඔය you කියන වචනේ වෙනුවට they, we, I, friends, teachers වගේ නාමපද භාවිතා කරන්නත් පුළුවන්. අපි තව එකක් ඒ විදිහට භාවිතා කරලා බලමු. ඇයි එයාලා අපිට බනින්නේ?
Why do they blame us? ඇයි එයාලා අපිට බැන්නේ? Why did they blame us? ඇයි එයාලා කාලය නාස්ති කරන්නේ? Why do they waste time? ඇයි එයාලා කාලය නාස්ති කරේ? Why did they waste time? එහෙනම් ඒ විදිහට I, you, we, they, friends, teachers, doctors ඔය වගේ නාම පදත් එක්ක මේ do සහ did භාවිතා කරන්න පුළුවන්. Why do භාවිතා කරේ වර්තමානයේ පිළිබඳව ප්‍රශ්න අහන්න. Why did භාවිතා කරේ අතීතයේ සම්බන්ධ ප්‍රශ්න අහන්න. එහෙනම් ඔතන පොඩි අඩුවක් තිබුණා වගේ ඔයාලට දැනෙන්න ඇති. එහෙනම් ඇයි does භාවිතා කරේ නැත්තේ කියලා හිතෙන්න ඇති. does භාවිතා කරන්නේත් වර්තමාන කාලයේ පිළිබඳව ප්‍රශ්න අහන්න. එදිනදා ජීවිතයේ සිදුවෙන සිදුවීම් පිළිබඳව ප්‍රශ්න අහන්න තමයි. හැබැයි does භාවිතා කරන්නේ she, he, it, Amal, Nimal, Sunil, father, brother, our teacher, our friend, that doctor ඔය වගේ ඒක වචන නාම පදත් එක තමයි does ගන්නෙ. එයාලත් එක්ක did භාවිතා කරනවා අතීතයේ සම්බන්ධ ප්‍රශ්න අහන්න. එහෙනම් did භාවිතයේ වෙනසක් නැහැ. අපි ඒකත් මෙතනදී සාකච්ඡා කරලා බලමු. ඇයි කෑ ගහන්නේ? Why does she shout? ඇයි කෑ ගැහුවේ? Why did she shout? ඇයි කාලය නාස්ති කරන්නේ? Why does she waste time? ඇයි කාලය නාස්ති කෙරුවේ? Why did she waste time? ඇයි බොරු කියන්නේ? Why does she tell lies? ඇයි බොරු කිව්වේ? Why did she tell lies? ඇයි ඔයාට බනින්නේ? Why does she blame you? ඇයි ඔයාට බැන්නේ? Why did she blame you? එහෙනම් ඔතෙන්ට මම භාවිතා කරේ මේ she කියන පුද්ගලයා. she ඇය. අපි ඔහු කියන පුද්ගලයා භාවිතා කරත් ඔය විදිහම තමයි. ඇයි ඔහු දුම්පානය කරන්නේ? Why does he smoke? ඇයි ඔහු දුම්පානය කරේ? Why did he smoke? ඇයි ඔහු ඔයාගේ පොත ගත්තේ? එතකොට ගත්තේ did ගන්නේ නම් does. අපි ওই දෙකත් බලමු සාකච්ඡා කරලා. ඇයි ඔහු ඔයාගේ පොත ගන්නේ? Why does he take your book? ඇයි ඔහු ඔයාගේ පොත ගත්තේ? Why did he take your book? අපි he වෙනුවට නිමල් ආදේශ කරලා බලමු. ඇයි නිමල් කාලය නාස්ති කරන්නේ? Why does නිමල් waste time? ඇයි නිමල් කාලය නාස්ති කරේ? Why did නිමල් waste time? ඇයි නිමල් රණ්ඩු වෙන්නේ? Why does නිමල් quarrel? ඇයි නිමල් රණ්ඩු වුණේ? Why did නිමල් quarrel? එහෙනම් ඔයාලට පැහැදිලි ඇති මේ කොටස පුරාවට මම ගත්තේ why do සහ why did. ඒතර why do භාවිතා කරේ I, you, we, they, friends, teachers, doctors ඒ වගේ කට්ටියත් එක්ක. බහුවචනත් එක්ක. Why does, why did භාවිතා කරේ she, he, it, Amal, Nimal, Kamal, Sunil, teacher, doctor ඒක වචන නාම පදත් එක්ක. father, mother පැහැදිලිද? ඉතින් ඔය විදිහේ කොටස් පිළිබඳව ඔයා නිතර හොඳ අවබෝධයකින් පසු වෙන්න. නිතරම ඒ පිළිබඳව හොඳින් පුහුණු වීම කරන්න. අතරම මේ why do, why did, why does, why did ඒ කොටස් පිළිබඳව ඔයාට පැහැදිලි ඇති. ඒ වගේම ඔයාට දැනෙනවා ඇති ඔයා නිතරම මේ වගේ අදහස් සිංහලෙන් කතා කරනවනේ කියලා. එතකොට මේ ප්‍රශ්න අහන්න භාවිතා කරන why කියන වචනේත් එක්ක do did සහ why කියන වචනේත් එක්ක does did භාවිතා කරන විදිහ පිළිබඳව මම මේ වීඩියෝ එක ඔයාලට ගෙනාවේ. ඒත් එක්කම තවත් ප්‍රශ්න අහන ඒ වගේ වචන තියෙනවා. ඒ වචන පිළිබඳවත් මම ඔයාට ඉස්සරහට තියෙන වීඩියෝ වල මම හොඳ දැනුමක් ලබා දෙනවා. ඒ හැම වීඩියෝ එකක්ම නරඹලා
හොඳ අවබෝධයක් අරගෙන මේවා ප්‍රායෝගිකව භාවිතා කරන්න. right. අපි තවත් මේ වගේ ඔයාට වැදගත් වෙන වීඩියෝ එකක් එක්ක හම්බෙමු. So, goodbye.